ජීවිතේ දිනපු හැම මිනිහෙක්ම ජීවිතේ දිනලා තියෙන හැකියාවන් තුනක් නිසා. ඒ හැකියාවන් තුන ඔයාගේ ජීවිතේට ළඟා කරගත්තොත් ඔයත් දිනනවා දිනනවාම. ඉතින් මේ හැකියාවන් තුන මොනවද කියලා බලන්න වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. පළවෙනි හැකියාව තමයි ability start. හෙට කරනවා අනිද්දා කරනවා හීන් අනිද්දා කරනවා කියලා හිතේ හිතේ ඉන්නේ නැතුව ඔයාට පටන් ගන්න තියෙන දේ අද පටන් ගන්න. මේක තමයි හොඳම මොහොත පටන් ගන්න. ඒක හින්දා ඔයාට ability start තියෙනවා නම් ඔයාගේ සාර්ථකත්වයේ පළවෙනි ස්ටෙප් එක හරියනවා. අපි ඊළඟට බලමු දෙවෙනි ස්ටෙප් එක මොකද්ද කියලා. හැබැයි ඒක මීට වැඩිය අමාරුයි. ඒ තමයි ability to continue. පටන් ගත්ත වැඩේ කොච්චර බාධක ආවත් කොච්චර ප්‍රශ්න ආවත් ඒක එක දිගටම කරගෙන යන්න ඔයාට පට්ට හැකියාවක් තියෙන්න ඕනේ. ඊළඟට තියෙන තුන්වෙනි පියවර තමයි අමාරුම. අපි දෙයක් පටන් ගත්තාම අපිට ඉක්මනට රිසල්ට් ඕනේ. හැබැයි ඔයාට පට්ට හැකියාවක් තියෙන්න ඕනේ රිසල්ට් එනකන් අල්ලගෙන ඉන්න. Ability to wait. අන්න ඒ වගේ රිසල්ට් එනකන් තමන් පටන් ගත්ත දේ කොච්චර කරදර බාධක ආවත් කරගෙන යන්න මිනිස්සු ජීවිතේ කවදාවත් පරදින්නේ නෑ. ඔයා ජීවිතේ දිනනවා දිනනවා දිනනවාමයි. ඉතින් මේ වගේ ඔයාගේ ජීවිතේ දිනවන්න උවමනා කරන වීඩියෝ තව තවත් බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් හැමෝටම good bye.